ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ මේ බස් එක චප චොරස් වෙලා තියෙන්නේ. ඉතින් ගංවතුරට අහු වෙලා මං ඒක හදන් තමයි යන්නේ. අද වීඩියෝ එකකින් මේක හදමු අපි. Astro, no. What you know about rolling down in the deep? When your brain goes numb, you can call that mental freeze. When these people talk too much, put that shit in slow motion. Yeah, I feel like an astronaut in the ocean. Ay, what you know about rolling down in the deep? When your brain goes numb, you can call that mental freeze. When these people talk too much, put that shit in slow motion. Yeah, I feel like an astronaut in the ocean. She say that I'm cool. I'm like, yeah, that's true. I believe in G-O-D. Don't believe in T-H-O-T. She keep playing me dumb. I'm a player for fun. You all don't really know my mental. Let me give you the picture like stencil. Falling out in a drought. No flow rain wasn't pouring down. See that pain was all around. See my mode was kind of lounge. Didn't know which way to turn. Flow was cool, but I still felt burned. Energy up, you can feel my surge. I'ma kill everything like this purge. Let's just get this straight for a second. I'ma work, even if I don't get paid for progression. I'ma get it. Everything that I do is electric. I'ma keep it in a motion, keep it moving like kinetic. Yeah. Put this shit in a frame, better know I don't blame everything that I say. Man, I seen you deflate. Let me elevate. This ain't a prank. Have you walking on a plane? La, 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 la. Both hands together, God, let me pray. I been going right around, call that relay. Pass the baton, back in the mall, swimming in the pool, can't drink them all. Want a piece of this, a piece of mine, my piece of sign. Can you please read between the lines? My rhymes inclined to break your spine. They say that I'm so fine, you could never match my grind. Please do not waste my time. What you know about rolling down in the deep? When your brain goes numb, you can call that mental freeze. When these people talk too much, put that shit in slow motion. Yeah, I feel like an astronaut in the ocean. Ay, what you know about rolling down in the deep? When your brain goes numb, you can call that mental freeze. When these people talk too much, put that shit in slow motion. Yeah, I feel like an astronaut in the ocean. සද්දර ගහන බීට් කටර් කොල්ලෝ යන්න රින්ග් ගාලා ෆ්‍රන්ට් බම්පර් රියර් බම්පර් වගේ කෙල්ලෝ ක්‍රීම් ගාලා අල්ල කස්ස සල්ලි නැත රජවංශෙන් ඉන්න පතා ඕන එක මෙහෙ නැතේ සීය පාරේ සීන් දාලා. Benz Audi Civic Prado Maserati Macedo BMW Corona Serani Ferrari Lambo brrr Bugatti the Jaguar the Cuso Twin Defender යකා වගේ තම Prado. රත්ත ගාය ගොල්ලන්ට මේ රත්ත ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒයි රත්ත ගාය උපතින්ම රත්ත ගාය රොද්ද උඩ වැඩ දාන අපේ උන්ට හෙන්න ගාය. ඒයි රත්ත ගාය කොල්ලන්ට මේ රත්ත ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒයි රත්ත ගාය උපතින්ම රත්ත ගාය රොද උඩ වැඩ දාන අපේ උන්ට හෙන්න ගාය. පාර ගියොත් අස ඒව හැරි බලයි දෙපාරක් ලයින් කරගෙන ඉන්න හින පස්සේ යන සීපාරක් බැරි නෑඩෝ අපේ උන්ට ගේම ගානෝ මකලා කාරි නෑඩෝ කට්ට කෑඩ පස්සේ පොඩ්ඩ රත් කරන් පින්තූර 100ක් ගත්තෝ කාර 98 ගැලරිය පොතේ නෑ ශේෂ කෝටි ගණන් හින පැටලිය බින්දු ගාන පොඩි මැරිලා බං ගන්න සැලරිය ලස තම කාරුණ බෝ කරේ කරලිය ටාගට් එක ඔළුවේ ෆුල් ටයර්ඩ් වැඩ හැමදාම තප්පරයක් ගන්න නිකන් ඉන්න දෙන්න අත පය තාමත් එහාම දෙන්න නාඩි වැටෙනකන් කවදාවත් කොමෙන් කොම හරි පියවනෝ අපි තටුනාවා. ඒයි සද්ද එපා මග මුරි බස්ස නෝ ට්‍රැක්ස් අපි ගැන දන්න කොල්ලෝ කෙල්ලෝ දෙන්න ක්ලැප්ස් පොඩ්ඩ කූල් වෙන්න කන්න මෙන්න දෙන්න හැක්ස් එක ගානේ ටොකු දෙන්න නැති වෙන්න රට ගාය කොල්ලන්ට මේ රට ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒයි රට ගාය උපතින්ම රට ගාය රොද උඩ වැඩ දාන අපේ උන්ට හෙන ගාය. රට ගාය කොල්ලන්ට මේ රට ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒයි රට ගාය උපතින්ම රට ගාය රොද උඩ වැඩ දාන අපේ උන්ට හෙන්න ගාය. පිසෙකුණා හිතවල තිබ්බ හීන එක රට ගාය අටි කදෙන් බාධක මැද්දෙන් දුවන් ආවේ වැටෙන ඕන වැටි කදෙන් ගෙදරින් ඇනුම් බැනුම් දෙදරුම් කෑවේ කනේ අපි කදෙන් අප්පා කී දෙනා ආපු එක හැදෙන ඕන හැදි කදෙන් පුංචි කාලේ දැක්ක සුබ හීන පස්සේ හම්බා යන්නේ දකුණු කළු ලස්සන ගංගා බාධක මැද්දෙන් තමා යන්නේ ඉක්මන කොට ප්‍රමාදේ පසුත් ඇවිල්ලා කබා යන්නේ ළඟ පිකප් ජෙට් එන්ජින් පෑගුව ගමන් බම්බා යන්නේ සල්ලි දීලා ගත්තේ මේවා පාගල යන්න පදින් අස මොඩිෆයි කා බොඩි එළියට පුම්බල වැන්න හික්කි. ඔයගොල්ලෝ ඩිස් කියන් සෙල්ලම් ආයුධ පෙන්නලා පැන්න සුපර් සෙන්ටර් පිහිඩෙවේ මුව හතයි කම්මලේ මන්න. ඇයි මන සැපේ හිනා දාගෙන යන්න යන්නේ මොනා දාගෙන ගඩ කොල්ලේ පැන යුස්සන් ට්‍රැෆික් සාජන් කනා දාගෙන හඩ පොලේ ටිකට් කුඩුව හින ලෝක තනා දාගෙන වැඩි කොල්ලේ අතේ තියන් ඉන්න සයිමන් ගෝනා දාගෙන. රත්ත ගාය ගොල්ලන්ට මේ රත්ත ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒයි රත්ත ගාය උපතින්ම රත්ත ගාය රොද්ද උඩ වැඩ දාන අපේ උන්ට හෙන්න ගාය. ඒයි රත්ත ගාය කොල්ලන්ට මේ රත්ත ගාය මාර විසි හැදුනාම හොඳ වෙන්නේ කවදාද? ඒයි රත්ත ගාය උපතින්ම රත්ත ගාය රොද්ද උඩ වැඩ දාන අපේ උන්ට හෙන්න ගාය. ඉතින් යාළුවනේ බස් එකේ වහල නම් ඉතින් ඔන්න ඔහොම ගලව ගත්තා. ඉතින් බස් එකේ වහල විතරක් නෙමෙයි බස් එකේ ගොඩක් දේවල් කැඩිලා තමයි තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මං ගෙනාවේ වහල ගලවන එක විතරයි. ඉතින් හුඩ් එකේ ඉඳන් අලුතෙන්ම හයි කරන්න වෙලා තියෙන ඉතින් සන් කැප් එක වගේම ගොඩක් දේවල් මේ බස් එකේ කැඩිලා තියෙන්නේ. ඉතින් මේක අපි ඉතින් අපේ ගෙදරට ගංවතුර දාද්දි ඉතින් බඩු එහෙට මෙහෙට දාද්දි මං මේ බස් එකත් ඉතින් ඔන්න ඔහෙ උඩකින් දාලා ගියා. ඉතින් වැඩිය හිතුවේ නෑ මෙහෙම වෙයි කියලා. ඉතින් ගංවතුර අඩු වෙලා ගෙදරට එද්දි ඉතින් බස් එක චප්ප චොරොස් වෙලා තමයි යාළුවනේ තිබ්බේ. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් ඉතින් මං ගෙනාවේ මේකේ වහල ගලවන එක විතරයි. ඉතින් යාළුවනේ දෙවෙනි වීඩියෝ එකෙන් මං මේ බස් එක ෆුල් සෙටප් කරන විදිය අනිවාර්යෙන්ම ගේනවා. ඉතින් සෙට් වෙලා ඉන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉතින් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න. ඉතින් ඉස්සරහට සුපිරිම වීඩියෝ සෙට් එකක් මං ගේනවා. ඉතින් යාළුවනේ අද වීඩියෝ බලපු ඔයාලා හැමෝටම ස්තුතියි. සුබ දවසක්.